අයිබෝවන් අපේ YouTube චැනල් එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට කියලා දෙන්නේ අතිශයෙන් පුදුමාකාර දෙයක්. ඒ තමයි 2025 වසරේ AI ඒජන්ට්ලා ලෝකේ කොහොමද අල්ලගන්නේ කියන එක ගැන තමයි ඔයාලට කියලා දෙන්නේ. මේ AI ඒජන්ට් කියන්නේ සාමාන්‍ය තාක්ෂණයක් නෙවෙයි. මේවා තනියම හිතන, තනියම තීරණ ගන්න, අපිටත් වඩා ඉදිරියට ගිහිල්ලා ලෝකය පාලනය කරන්න පුළුවන් ඩිජිටල් බුද්ධිමතුන් තමයි. අද අපි මේ ගැන සවිස්තරාත්මකව පුදුම හිතන දේවල් ගොඩක් කතා කරනවා. ඉතින් මේ වගේ තාක්ෂණයන් ගැන ඉගෙන ගන්න ඔය අලුත් කෙනෙක් වුණත් රොකට් සයන්ස් නොවි මේ වීඩියෝ එක ඇතුළේදී මම ගොඩක් දේවල් ඉතා සරලව ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන්න කියලා දෙනවා. එහෙමනම් ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉස්සල්ලාම බලමු AI ඒජන්ට් කෙනෙක් කියන්නේ මොකක්ද කියලා. AI ඒජන්ට් කියන්නේ කෘත්‍රිම බුද්ධියෙන් බලගන්නන මෘදුකාංග පද්ධතියක්. ඒ කියන්නේ භාවිත කරන්නන් වෙනුවෙන් ඉලක්ක වෙනුවෙන් හඹා යන කාර්යයන් ඉටු කරන ඩිජිටල් ඒජන්ට් කෙනෙක්. මේවට තියෙන්නේ තර්ක කිරීමේ හැකියාව, සැලසුම් කිරීමේ හැකියාව, මතකයන්, ඒ වගේම තනියම තීරණ ගන්න, ඉගෙන ගන්න සහ ඒවත් එක්ක අනුවර්තනය වීමේ හැකියාවක්. මේ හැකියාවන් ඔක්කොම ස්වාධීනයි. ඒ කියන්නේ මෙයා තනියම තමයි තීරණ ගන්නේ, තනියම තමයි ඉගෙන ගන්නේ, ඒ වගේම සැලසුම් කරන්නේ තනියම, මතක තියාගන්නේ තනියම, තර්ක කරන්නේ තනියම. මේ ඔක්කොම දේවල් මෙයා තනියම තමයි කරන්නේ. මේ හැකියාවන් එන්නේ ජෙනරේටිව් AI එකේ මල්ටි මොඩල් තාක්ෂණේ. ඒ කියන්නේ එකපාර ටෙක්ස්ට්, ඕඩියෝ, වීඩියෝ, මියුසික්, කෝඩ් මේ වගේ ගොඩක් දේවල් මෙයාට තේරුම් ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා කතා කරනවා, ඒක අහලා AI ඒජන්ට් ඒක තනියම තේරුම් ගන්නවා. ඒකට පිළිතුරු දෙනවා. ඒ වගේම ඒකෙන් ඉගෙනගෙන ඊළඟ වතාවේ තවත් හොඳට උත්තර දෙනවා. මේක මරු වැඩක්නේ. 2025 වෙනකොට මේ AI ඒජන්ට්ලා ලෝකේ හැමතැනම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. දැන් බලමු මේ AI ඒජන්ට් වල තියෙන පුදුම හිතෙන ලක්ෂණ මොනවාද කියලා. පළවෙනි එක තමයි රීසනින්. එහෙම නැත්නම් තර්ක කරන එක. මේක තමයි AI ඒජන්ට් එකක මොළය. තොරතුරු බලලා ඒවා විශ්ලේෂණය කරලා තර්කානුකූලව තීරණ ගන්නවා. උදාහරණයක් විදිහට ඔයාගේ ගෙදර බිල් ටික ගෙවන්න කියලා ඔයා AI ඒජන්ට් කියනවා. ඉතින් එයා ඒ බිල්ස් ටික බලලා ඒ ටික ගෙවනවා විතරක් නෙවෙයි, ඔයාට බිල් වලදී වැය වෙන ප්‍රමාණය අඩු කරගන්න පුළුවන් ක්‍රම යෝජනා කරලා දෙනවා. ඉතින් මේ වගේ තමයි එයා තර්ක කරලා තනියම වැඩ කරන්නේ. ඊළඟ එක තමයි ඇක්ටිං. ඒ කියන්නේ තීරණ ගත්තට පස්සේ ඒවා ක්‍රියාත්මක කරනවා. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාට ඕනි දේ එයා තනියම ඔන්ලයින් ඕඩර් කරනවා. සමහර විට ඉස්සරහට මේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ අනාගත කාලේ ඉන්න AI ඒජන්ට් ඔයාගේ ආසාවන් බලලා ඔයාට කැමති දේවල් ඔන්ලයින් ඕඩර් කරලා දෙන්න පුළුවන් වෙයි. ඊළඟ ලක්ෂණය තමයි ඔබ්සර්විං. ඒ කියන්නේ නිරීක්ෂණය. පරිසරය දිහා බලලා තොරතුරු එකතු කරනවා. ඒව ඔයාගේ සමහර විට කාමරයේ උෂ්ණත්වය බලලා AC එක තනියම වෙනස් කරනවා වගේ දේවල් එයාට කරන්න පුළුවන්. එතකොට එයාලගේ තියෙන තවත් ලක්ෂණයක් තමයි මේ ඔබ්සර්විං කියන එක. ඊළඟ එක තමයි ප්ලෑනිං කියන එක. ඉතින් තවත් ලක්ෂණයක් තමයි ප්ලෑන් කරනවා කියන එක. ඒ කියන්නේ ඔයාගේ ඉලක්කයකට යන්න සුපිරි සැලැස්මක් හදලා දෙනවා. සමහර විට අනාගතයේදී ඔයාගේ වෙඩින් එක ප්ලෑන් කරන දේ වුණත් AI ඒජන්ට් කෙනෙක් කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඊළඟ එක තමයි කලබරේටිං. වෙනත් AI එකක් එක්ක හෝ එහෙමත් නැත්නම් මිනිස්සුත් එක්ක එකතු වෙලා වැඩ කරන එක තමයි මේකෙදි වෙන්නේ. උදාහරණයක් විදිහට ඔයාගේ ගෙදර රොබෝයි Google Map එකයි එකතු වෙලා ඔයාට යන්න ගමනක්, ට්‍රිප් එකක් ප්ලෑන් කරනවා වෙන්න පුළුවන්. ඊළඟ එක තමයි self refining. ඒ කියන්නේ තමන්වම හදා ගන්නවා. ඒ කියන්නේ ඔයා දෙන ෆීඩ්බැක් එකකින් එයා ඉගෙනගෙන ඊළඟ වතාවේ තවත් හොඳට වැඩ කරන්න එයා පුරුදු වෙනවා. ඉතින් මේ හැම දෙයක්ම එකතු වෙලා තමයි AI ඒජන්ට්ලට ලෝකය වෙනස් කරන්න පුළුවන් බලයක් ලබා දීලා තියෙන්නේ. දැන් බලමු AI ඒජන්ට්ස්, AI ඇසිස්ටන්ට් සහ බොට්ස් අතර තියෙන වෙනස්කම්. ඉතින් ගොඩක් කට්ටිය මේ ටික පටල ගන්න නිසා මම මේ වගේ වෙනස්කම් ටිකත් ඔයාලට කියලා දෙන්න හිතුවා. AI ඒජන්ට්, AI ඇසිස්ටන්ට්, බොට් මේ වචන ටික ඔයාලට ඇහිලා ඇති. ඉතින් මේ ඔක්කොගෙම කතාව එක වගේනේ කියලා ඔයාලට බැලුවට පේනවා ඇති. හැබැයි මේ වගේ කතන්දරේ වෙනස්. AI ඒජන්ට් කෙනෙක් ගැන කතා කරොත්
මේවා තනියම ඉලක්ක හඹා යනවා, සංකීර්ණ කාර්යයන් කරනවා, තනියම තීරණ ගන්න පුළුවන් ඒජන්ට් කෙනෙක්. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා කියන්නේ නැතුව බිස්නස් එකට ප්ලෑන් එකක් හදලා දෙනවා AI ඒජන්ට් කෙනෙක්. එතකොට එයා තනියම ඇනලයිස් කරලා ඔයාගේ මැදිහත් වීමක් නැතුව වෙනත් පුද්ගලයෙක් වගේ ඇක්ට් කරන ගමන් ඔයාට ඒ දේවල් ටික කරලා දෙනවා. සමහර විට ඇසිස්ටන්ට් කෙනෙක් මේ දේ කරන්නේ නැහැ. අපි දැන් බලමු AI ඇසිස්ටන්ට් කෙනෙක් මේ වැඩේ කොහොමද කරන්නේ කියලා. ඉතින් AI ඇසිස්ටන්ට් කෙනෙක් කියන්නේ ඔයත් එක්ක කොලැබරේට් වෙලා වැඩ කරන එක්කෙනෙක්. ඒ කියන්නේ ඔයාගේ මැදිහත් වීමත් ඕන. ඔයා කියන දේට පිළිතුරු දෙනවා, උදව් කරනවා, ඒ වගේ දේවල් තමයි එයා කරන්නේ. Siri, Alexa වගේ ඒවා තමයි මේවට උදාහරණ විදිහට ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලත් මේ වෙනකොට AI ඇසිස්ටන්ට්ස්ලා යූස් කරලා ඇති. හැබැයි AI ඇසිස්ටන්ට්ස්ලා යූස් කරත් එතනදි තීරණ ගන්න ඔයා. ඊළඟ එක තමයි bots. මේවා pre-program rules අනුව තමයි වැඩ කරන්නේ. ඒ කියන්නේ කලින් ප්‍රෝග්‍රෑම් කරපු විදිහටයි වැඩ කරන්නේ. සරල කාර්යයන් විතරක් මෙයාලට කරන්න පුළුවන් ඒජන්ට් එකක් තමයි බොට්ලා කියලා කියන්නේ. උදාහරණයක් විදිහට කස්ටමර් සර්විස් බොට් කෙනෙක් ඉන්නවා. එයාට පුළුවන් ඒ අදාළ සර්විස් එකට අදාළ වහන ප්‍රශ්න වලට උත්තර දෙන්න විතරයි. ඉතින් දැන් තේරෙනවනේ වෙනස. AI ඒජන්ට් කෙනෙක් තනියම තීරණ ගන්නවා. ඇසිස්ටන්ට්ස්ලා ඔයාලත් එක්ක වැඩ කරනවා. බොට්ලා රූල්ස් වලට අනුව විතරක් වැඩ කරනවා. ඉතින් මේ කම්ප්ලෙක්සිටි එකේදී ඉගෙනීමේදී AI ඒජන්ට්ලා තමයි ඉදිරියෙන්ම ඉන්නේ. දැන් බලමු මේ AI ඒජන්ට්ලා කොහොමද මේ පුදුම වැඩ කරන්නේ කියලා. පළවෙනි එක තමයි persona. ඒජන්ට් එකකට තියෙනවා කැරක්ටර් එකක්. ඒ කියන්නේ එයාගේ රෝල් එක, ස්ටයිල් එක, කමියුනිකේෂන් කරන විදිය මේ හැම දෙයක්ම එයාට තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් අපි හිතමු ඔයා ගාව ඉන්නවා කියලා පර්සනල් ෆයිනෑන්ස් ඒජන්ට් කෙනෙක්. එයා පොඩ්ඩක් සීරියස් විදිහට කතා කරන්නේ. හැබැයි අපිට අර කලින් අපි දන්න ඇසිස්ටන්ට්ස්ලා ගත්තොත් එහෙම එයාලා අපිට විහිළු කරනවා. ඒ වගේම අපිත් එක්ක සුහදව කතා කරනවා. හැබැයි පර්සනල් ෆයිනෑන්ස් ඒජන්ට් කෙනෙක් ඔයා ගාව හිටියොත් එයා සීරියස් විදිහට තමයි ඔයත් එක්ක වැඩ කරන්නේ. ඒ කියන්නේ එයා යාගේ රෝල් එක හරියටම ප්ලේ කරනවා. ඉතින් ඊළඟ කාරණාව තමයි මෙමරි එක. අපි දන්න සාමාන්‍ය මතක වර්ග 4ක් තියෙනවා කියලා. එකක් තමයි ෂෝට් ටර්ම් මෙමරි, කියන්නේ කෙටි කාලීන. ඊළඟ එක ලොන්ග් ටර්ම් මෙමරි, දිගු කාලීන මතක. ඊළඟ එක තමයි එපිසෝඩික්, ඒ කියන්නේ පසුගිය අත්දැකීම් සම්බන්ධ මතකයන් තියෙනවා. ඊළඟ එක තමයි කොන්සන්සස්, ඒ කියන්නේ අනිත් ඒජන්ට්ලත් එක්ක ෂෙයා කරගන්න එක. ඒකෙන් ඒජන්ට එක එක කන්ටෙක්ස් තේරුම් ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ කියන්නේ ඒජන්ට් ඔයාගේ සන්දර්භය අවබෝධ කරගෙන තමයි තීරණ ගන්න සහ ඒ දේවල් ගැන ඉගෙන ගන්නේ, ඒ වගේම තේරුම් ගන්නේ. ඊළඟ එක තමයි ටූල්ස්. ටූල්ස් කියන්නේ ඒජන්ට් එකකට ලෝකයේත් එක්ක ඉන්ටරැක්ට් වෙන්න උදව් කරන ෆන්ක්ෂන්ස්. උදාහරණයක් විදිහට ගත්තොත් AI එකට රියල් ටයිම් ඩේටා ගන්න ඕන නම් එයා වෙබ් සර්චින් ටූල් එකක් යූස් කරනවා. ඊළඟට මොඩල්, large language model, එහෙම නැත්නම් LLM එකක් තමයි AI ඒජන්ට් එක්ක මොලේ වෙන්නේ. ඒවා භාෂාව තේරුම් ගන්නවා, තර්ක කරනවා, ඒ වගේම එක එක ඇක්ටිවිටීස් කරනවා. මේ වගේ දේවල් කරන්න පුළුවන් මේ LLM එකක් යූස් කරලා වැඩ කරද්දි. උදාහරණයක් විදිහට ගත්තොත් OpenAI ලගේ 2025 රිලීස් වෙන ඒජන්ටික් ටූල් එකක් අපි ගමු. AI ඒජන්ට් එකක් ඔයාගේ කම්පියුටර් එක කන්ට්‍රෝල් කරලා ඔයාට ඕනි කරන රිපෝට් එකක් හදලා දෙනවා. ඉතින් මෙතනදී මෙයා කරලා තියෙන්නේ මොකද්ද? තනියම ස්වයංක්‍රීය වැඩ කරනවා, ස්වයංක්‍රීයව තීරණ ගන්නවා. ඒ වගේම වෙබ් සර්චින් ටූල්ස් පාවිච්චි කරලා තියෙනවා. large language model එකක් භාවිතා කරලා තියෙනවා. අර කලින් දේවල් ගැන රිපෝට් එකක් දෙනවා නම් මෙමරිස් පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම රිපෝට් එකක් හදලා දෙන්නේ සමහර විට එයා යම්කිසි කැරක්ටර් එකක් විදිහට ඇක්ට් කරලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි AI ඒජන්ට් කෙනෙක් හැදිලා තියෙන්නේ. දැන් මේ AI ඒජන්ට්ලත් වර්ගීකරණයක් කරලා තියෙනවා. ඉතින් අපි දැන් ඒකත් ඉගෙන ගමු. පළවෙනි එක තමයි ඉන්ටරැක්ටිව් පාර්ට්නර්ස් කියන්නේ. මේවා ඔයා එක්ක කතා කරන කස්ටමර් සර්විස්, හෙල්ත් කෙයා, එඩියුකේෂන් වගේ තැන්වලට උදව් කරන ඒජන්ට්ලා. උදාහරණයක් විදිහට ඩොක්ටර් ඒජන්ට් එකකින් ඔයාගේ සිම්ප්ටෝම්ස් බලලා උපදෙස් දෙනවා වගේ දෙයක් කරන්න පුළුවන් වෙනවා. ඊළඟ එක තමයි ඔටෝනමස් බෑක්ග්‍රවුන්ඩ් ප්‍රොසෙස් කියන්නේ. මේවා බෑක්ග්‍රවුන්ඩ් එකේ වැඩ කරනවා. ඩේටා ඇනලයිස් කරනවා, ප්‍රොසෙසර්ස් ඔප්ටිමයිස් කරනවා. උදාහරණයක් විදිහට
ෆැක්ටරි එක AI ඒජන්ට් එකක් දාලා ප්‍රොඩක්ෂන් එක තනියම ඉෆිෂන්ට් කරන්නත් පුළුවන්කම තියෙනවා. ඊළඟ එක තමයි සිංගල් ඒජන්ට්. තනි ඒජන්ට් එකක් කියන්නේ ස්පෙසිෆික් ගෝල් එකකට වැඩ කරනවා. උදාහරණයක් විදිහට shopping ඒජන්ට් එකක් ඔයාට ඕන බාණ්ඩ හොයලා දෙනවා වගේ එකක්. ඊළඟ එක තමයි මල්ටි ඒජන්ට්. ගොඩක් ඒජන්ට්ලා එකතු වෙලා තමයි මේ කම්ප්ලෙක්ස් ටාස්ක් කරන්න පුළුවන් හිදී මල්ටි ඒජන්ට්ලා හදන්නේ. උදාහරණයක් විදිහට ට්‍රැෆික් කන්ට්‍රෝල් එකකට ගොඩක් AI ඒජන්ට්ලා එකතු වෙලා ට්‍රැෆික් මැනේජ් කරනවා වගේ වැඩක්. ඉතින් මේ විදිහට ලෝකයට විවිධාකාරයේ ඒජන්ට්ලා වර්ග ඉදිරියේදී එකතු වෙයි. මේ කට්ටිය එක එක විදිහට බලපෑම් කරයි අපිට බලා ගන්න පුළුවන් ඉස්සරහට මොනවාද වෙන්නේ කියලා. 2025 කියන්නේ AI ඒජන්ට්ලාගේ ස්වර්ණමය යුගයක් කියලා කියනවා. AI ඒජන්ට් මාකට් එක 2024 දී ඩොලර් බිලියන 5.1 වුණත් 2030 වෙනකොට ඒක ඩොලර් බිලියන 47.1ක් යනවා කියලා කියනවා. ඉතින් මේක 144.8ක වර්ධනයක්. ඉතින් මේ ළඟදී ආපු නිවුස් එහෙම පොඩ්ඩක් බැලුවා නම් ඔයාලා දකින්න ඇති ගොඩක් පොපියුලර් අය AI ඒජන්ට්ලට සහ AI ටෙක්නොලොජිස් වලට ඉන්වෙස්ට් කරන බලා ගන්න පුළුවන්. OpenAI එක 2025 මාර්තු මාසෙ වෙද්දී ඒජන්ටික් ටූල් එකක් එලි දක්වලා තියෙනවා. වෙබ් සර්ච්, කම්පියුටර් කන්ට්‍රෝල්, රියල් ටයිම් ඩිසිෂන් මේකින් වගේ පුදුම හිතෙන ටූල්ස් ගොඩක් මේ කට්ටිය ඉදිරිපත් කරලා තියෙනවා. 2025 දී ව්‍යාපාරවලට 125ක් AI ඒජන්ට්ලා භාවිතා වෙයි කියලා කියනවා. ඒ වගේම 2027 වෙනකොට ඒක 150ක් දක්වා වර්ධනය වෙයි කියලා ප්‍රෙඩික්ෂන් එකක් දීලා තියෙනවා. උදාහරණයක් විදිහට Google DeepMind එකේ Marina AI ඒජන්ට් එක වෙබ් බ්‍රවුසින් කරලා ඔයාට ඕන දේ තනියම හොයනවා. Microsoft Copilot 2025 දී ඔයාගේ දවස මැනේජ් කරනවා. ඊමේල්, මීටින්ග්ස්, ටාස්ක් හැම දෙයක්ම AI ඒජන්ට්ලාගෙන් ලැබෙන ප්‍රතිලාභ පුදුමයි. එකක් තමයි කාර්යක්ෂමතාවය. ඔයාගේ වැඩ ඉක්මනින් හොඳට කරගන්න පුළුවන්. ඊළඟ එක තීරණ ගැනීම. ඩේටා බලලා හොඳම ඩිසිෂන් එක තමයි එයා ගන්නෙ. ඊළඟ එක තමයි වැඩි හැකියාව. ඒ කියන්නේ ටූල්ස් එක බලලා ලෝකයේත් එක්ක ඉන්ටරැක්ට් වෙන්න එයාට හැකියාවන් ගොඩක් තියෙනවා. ඊළඟ එක තමයි සමාජ අන්තර්ක්‍රියා. ඒ කියන්නේ මල්ටි ඒජන්ට් සිස්ටම් එකක් එක්ක human behaviors simulate කරනවා. උදාහරණයක් විදිහට 2025 දී රෝහල් 90ක් AI ඒජන්ට් භාවිතා කරලා පේෂන්ට්ලාගේ ට්‍රීට්මන්ට් ප්ලෑන් කරනවා කියලා කියනවා. හැබැයි AI ඒජන්ට්ලා එක්ක අභියෝග කිහිපයක් තියෙනවා. පළවෙනි එක තමයි සංවේදීතාවය. තෙරපි, සෝෂල් වර්ක් වගේ ඉමෝෂනල් ඉන්ට්‍රිගේෂන්ස් ඕන තැන්වලදී AI වල අඩුපාඩු දකින්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නේ එන්නේ ආචාර ධර්ම පැත්තේ. ලෝ, හෙල්ත් කෙයාර් වගේ එතිකල් ඩිසිෂන් ගන්න AI සූදානමක් නැහැ. ඊළඟ එක තමයි ෆිසිකල් එන්වයරන්මන්ට් එක. සර්ජරි, ඩිසාස්ටර් රිස්පොන්ස් වගේ ඩයිනමික් තැන්වලදී AI වලට හැසිරෙන්න පොඩ්ඩක් අමාරුයි. ඊළඟ එක තමයි රිසෝසස්. AI ඒජන්ට් එකක් හදන්න ගොඩාක් රිසෝසස් ඕන වෙනවා. 2025 දී සයිබර් ක්‍රයිම් ඩොලර් ට්‍රිලියන් 8ක් ඉක්මවනවා. ඉතින් මේකත් එක්ක AI ආරක්ෂා කරන එකත් අභියෝගයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් AI ඒජන්ට් භාවිතත් වෙන තැන් කිහිපයක් ගැනත් අපි කතා කරමු. එකක් තමයි කස්ටමර් ඒජන්ට්. පර්සනලයිස් කස්ටමර් සර්විස් දෙන තැන්වලදී කස්ටමර් ඒජන්ට්ලා පාවිච්චි කරනවා. ක්වෙස්චන් ආන්සර් කරනවා, ඊට පස්සේ ප්‍රොඩක්ට්ස් රෙකමන්ඩ් කරනවා. මේ වගේ කස්ටමර් සර්විස් දෙන්න පුළුවන් කස්ටමර් ඒජන්ට්ස්ලාට. ඊළඟට එම්ප්ලොයි ඒජන්ට්ස්ලා ඉන්නවා. ඉතින් මේ කට්ටියට ටාස්ක් කරන්න, කන්ටෙන්ට් එඩිට් කරන්න, ට්‍රාන්ස්ලේෂන් කරන්න, මේ වගේ ගොඩක් වැඩ කරන්න පුළුවන්. ඊළඟට ඉන්නවා ක්‍රියේටිව් ඒජන්ට්ලා. මේ කට්ටියට ඩිසයින් කරන්න, කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න, කැම්පින් ජෙනරේට් කරන්න, මේ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඊට පස්සේ ඉන්නවා ඩේටා ඒජන්ට්ලා. ඩේටා ඒජන්ට්ලාට පුළුවන් ඩේටා ඇනලයිස් කරන්න, ඉන්ටිග්‍රේෂන්ස් කරන්න වගේම ඒවත් එක්ක ඉන්ටරැක්ට් වෙලා වැඩ කරන්නත් පුළුවන්. ඊළඟට ඉන්නවා කෝඩ් ඒජන්ට්ලා. කෝඩ් ඒජන්ට්ලාට පුළුවන් කෝඩින් එක්ක ෆාස්ට් වැඩ කරන්න. ඊළඟට ඉන්නවා සිකියුරිටි ඒජන්ට්ලා. ඒ කට්ටියට ඇටැක් ප්‍රිවෙන්ට් කරන්න වගේම ඒවත් එක්ක ෆාස්ට් වැඩ කරන්න යාලට පුළුවන්කම තියෙනවා.
Google Cloud එක AI agent වල පෝට්ෆෝලිය එකක් දෙනවා. Assistance, pre-built agents, custom tool එක ඔයාලට try කරලා බලන්න පුළුවන්. Vertex AI කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඒක ඔයාලා නිකන් ඉන්න ගමන් try කරලා බලන්න. මං ඉස්සරහට ඒ ගැන තවත් වීඩියෝ එකකුත් දාන්නම්. ඉතින් 2025 කියන්නේ AI agentලා ලෝකයේ ගිලගන්න අපූර්ව වර්ෂයක් වෙයි. මේවා ඔයාගේ ජීවිතේට අමුතු විදිහට වෙනස්කම් ඇති කරන්න අනිවාර්යයෙන්ම බලපහයි. ඔයා මේ ගැන මොනවද හිතන්නේ කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. එහෙමනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් අද වීඩියෝ එකකින් සමු ගන්නවා මේ ටෙක් දෙයියෝ YouTube දැනුම අවකාශය.